යළිත් රඟ දෙනවා. පාතාලයේ අඳුරු රැල්ල. ඉවුරම් මන වස් අපේ ලංකාව ගිල ගඟ කළු රාජ්‍යය. Hey, hey, hey. Yeah, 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 yeah. අපරාධයේ ජාත්‍යන්තර මුහුණුවර. බලපන් දැන් කොළඹට ඉන්නේ හෙරොයින් නෙවෙයි අයිස්. ජාවාරම රටවල් පැනලා දුබයි වලින් එන වොයිස් මුතු වැටේ දැන් වෙලා තියෙන්නේ. සංක්‍රමණික හබ් එකක් ගෝල්ඩන් ක්‍රෙසන්ට් එකෙන් එන මරණයේ නිහඬ සලකුණක් පොඩි ලැසි. කාංජිපානි නම වෙන සුවත් භාව එකයි අලුත් කඩේ දිගන්නේ මුල්ල සංජීවට වුණේ මොකක් දැයි? 56 උණ්ඩ කෑම් වලින් එන්නේ ඇයි? ටර්බෝ එක දැන් සිංහලෙලේ ඉල්ලන්නේ ඇයි? Yeah. ජාතික ඇමතුම power up. පිබිදෙමු නැගිටිමු අතට ගමු දේශය මේ කළු රාජ්‍යය සෙවණැල්ල පිටතම නැවතුම දාන්න ඕනේ මේ දූෂණයේ පාතාල ගමනට අපි හැදුවා මේ රට රකින්න ඕනේ මරු බිම එකට. දුසිත රාජ විදේශීයනේ විසතුරෝ ඉන්නේ ඇතුලේ ආණ්ඩුවේ නිලධාරී පොලිස් ආමි හැමතැනම සෙල්ලමේ කර්නල්ලා SI ලා දාලා තියෙන්නේ කරමතට බර බන්ධනාගාරේ ඉඳන් කරනවා පාතාලයට සෙත. ආගමන විගමනෙත් එක් පාස්පෝට් හදන්නේ කොන්ත්‍රාත් මිනීමරුවන්ට එළියට යන්න පාර දෙන්නේ අපරාධකාරයා නිල පාරේ අද දෙනාම එක මවක් මේ අශුද්ධ බැඳීම නවත්වමු. එයි අපේ දවසක්. Yeah. ජාතික ඇමතුම පිබිදෙමු නැගිටිමු අතට ගමු දේශය මේ කළු රාජ්‍යය සෙවණැල්ල විදදම නැවතුම දාන්න ඕනේ මේ දූෂණයේ පාතාල ගමනට අපි හැදුවා මේ රට රකින්න ඕනේ මව් බිම එකට. අභියෝගය පොළොව යටින් ආවත් අහස උඩින් ආවත් වෙනසක් නෑ. කවුරු ආවත් මිනිස්සු දෑස් ඇරලා ප්‍රශ්න කරන්න ඕනේ අපේ රට අපට. මේක අපේ පොරොන්දුවයි. ආ ආ ආ. සිංහලලේ නැගිටිව් කළු රාජ්‍යය දදෙර අපේ මව් බිම රකිව් ශ්‍රී ලංකාව ජය වේවා. සිංහලලේ නැගිටිව් කළු රාජ්‍යය පිටේව අපේ මව් බිම රකිව් ශ්‍රී ලංකාව ජය වේවා. ආ. සිංහලලේ නැගිටිව් කළු රාජ්‍යය පිටේව අපේ මව් බිම රකිව් ශ්‍රී ලංකාව ජය වේවා වේවා. සිංහලේ නැගිටේ අපි රාජ්‍යය බිඳි අපේ මව් බිම රකි ශ්‍රී ලංකාව ජය වේවා..